අපි මේ දත්ත ඇහුවාම කී දෙනෙක් මැරුණාද කී දෙනෙක් තුවාල වුණාද කවුද මැරුණාගේ නම් ටික ඇහුවා මැරුණාගේ නම් ටික දෙන්න බෑ කිව්වා මැරුණාගේ පුද්ගලිකත්වයට අදාළයි කියලා. අන්තිමට කමිෂන් එකට නහන් යන්න වුණා ඒතර ටික ගන්න. තමන් වෙනුවෙන් තීරණ ගන්න තීරණ තමන් දැනගන්න ඕන. එතකොට තමන් වෙනුවෙන් ගන්න තීරණ මොකක් මත පදනම් වෙලාද ගන්න කියන එක දැනගන්න ඕන. ඉතින් එතකොට මිනිස්සුන්ට වැදගත් වෙනවා දත්වලට ප්‍රවේශ වීම පහසු වීම. අපි හැලියගොඩ RTA වැඩසටහනක් කළා. එතකොට ඒකට ආවා එක ගමක පවුල් දෙක තුනක් ආවා. ඒගොල්ලොන්ට සමෘද්ධිය හම්බෙන්න සුසුකම් තියෙනවා. හැබැයි සමෘද්ධිය හම්බෙන්නේ නැහැ. ඒ මිනිස්සු දන්නේ නැහැ. එතකොට සමෘද්ධිය දෙන්න තියෙන කෙනේ. සමෘද්ධිය දෙන්න මොනවද තියෙන සුසුකම් කියලාවත් දන්නේ නැහැ. පොදු අවකාශයේ කිසිම තැනක නැහැ සමෘද්ධිය දෙන්න මොනවද තියෙන සුසුකම් කියලා. ඒ මිනිස්සුන්ට පහසු මේක දැනගන්න විදිහක් නැහැ. ඉතින් අපි ඒගොල්ලන්ට කිව්වා තොරතුරු පන්තියේ තොරතුරු RTA එකක් දාලා මීටික් ගමු කියලා. එතකොට ඒ ගමේ අදාළ ගමේ සමෘද්ධිය හම්බේ සමෘද්ධිලාභින් කොච්චර ඉන්නවද සමෘද්ධිය දෙන්න සුසුකම් මොනවද ඔයගේ තොරතුරු ටික අරන් බලද්දී ඒ ගමේ ඉන්නව 700කට වැඩි සමෘද්ධිය හම්බෙනවා. ඒ කියන්නේ මිනිස්සු දන්නේ නැති වුණාට කියන්නේ ගමේ කට්ටිය දන්නේ නැහැ කාටද සමෘද්ධිය හම්බෙන්නේ කියලා. සමෘද්ධිය දෙන ලිස්ට් එක ග්‍රාම සේවක නිලධාරී කාර්යාලයට ගහන්න පුළුවන් නම් කී දෙනෙක්ට දෙනවද මොනවද සුසුකම් කියලා මිනිස්සුන්ට රස්තියාදු වෙන්න ඕනේ නැහැ. තමන් ගැන මොකද්ද ගන්න තීන්දුව කියලා දැනගන්න පුළුවන්. ඒ වගේම අර දූෂණ වංචා වෙන එක නවතිනවා. මේ වගේ ඕන තරම් උදාහරණ කියන්න පුළුවන් මිනිස්සුන්ට සාමාන්‍ය මිනිස්සුන්ට තොරතුරු ප්‍රවේශය වැදගත් වෙන්නේ ඇයි කියලා. තොරතුරු පන්තියේ තියෙන හොඳම දේ තමයි ප්‍රෝග්‍රෑමින් හෙඩ්ලව් කිරීම. හැබැයි ප්‍රෝග්‍රෑමින් හෙඩ්ලව් කිරීම කොච්චර රාජ්‍ය ආයතනවල වෙනවද? පනත ක්‍රියාත්මක වෙලා මාස 6ක් යද්දී රජයේ වෙබ්සයිට් වල ගොඩක් තොරතුරු දාන්න ඕන. ඒක ව්‍යාපෘතිය පටන් ගන්නවා ව්‍යාපෘතිය පටන් ගන්න මාස ගානකට කලින් ව්‍යාපෘතිය සම්බන්ධ තොරතුරු එළියට දෙන්න ඕන. බෝඩ් එකක් ගහන්න ඕන. හැබැයි ප්‍රායෝගිකව වෙන්නේ නැහැ. සමහර රාජ්‍ය ආයතනවල ප්‍රායෝගිකව වෙන්න පහසුකම් නැහැ. එතකොට පොත්පත් තියෙන්නේ පරණ පොත්පත් වල අතින් ලියලිය ඒවා බල බල එහෙම තමයි තියෙන්නේ. එතකොට පනත ක්‍රියාත්මක කරන්න සහ අපිට දත්ත වල ප්‍රවේශය පහසු කරන්න නම් ඒගොල්ලන්ට අදාළ පහසුකමුත් තියෙන්න ඕන. මහ බැංකුවෙන් වාර්ෂිකව නිකුත් කරන වාර්තාවේ තියෙනවා එක කොටසක එක පිටුවක තියෙනවා ලංකාවේ තියෙන ජනමාධ්‍ය ආයතන සම්බන්ධ විස්තරයක්. ඒකේ තියෙනවා රූපවාහිනී නාලිකා කොච්චර තියෙනවද, ගුවන්විදුලි නාලිකා කොච්චර තියෙනවද, පුවත්පත් කොච්චර තියෙනවද කියලා සංඛ්‍යාවක් විතරයි දාලා තියෙන්නේ. අපි හෙව්වා මේක ගැන මහ බැංකුවට කොහෙන්ද මේ දත්ත කියලා. මහ බැංකුවෙන් කිව්වේ අපි ගත්තේ පුවත්පත් මණ්ඩලයෙන් ගත්ත ජනමාධ්‍ය අමාත්‍යාංශයෙන් ගත්තා කියලා. ජනමාධ්‍ය අමාත්‍යාංශයට ගිහින් බලද්දී ජනමාධ්‍ය අමාත්‍යාංශයේම හරියට තොරතුරක් තිබ්බේ නැහැ. ඒතකොට විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාවට පුවත්පත් මණ්ඩලයට ඔය විවිධ රාජ්‍ය ආයතන වලට අපි තොරතුරු ඉල්ලීම් දාලා මේ දත්ත එකතු කරගත්තා. ලංකාවේ කොච්චර ජනමාධ්‍ය තිබ්බද? 2015 2024 කාලෙදී කොච්චර ජනමාධ්‍ය ආයතන පටන් ගත්තද? කොච්චර ජනමාධ්‍ය ආයතන වැහුණද? කොච්චර පුවත්පත් අලුතෙන් පටන් ගත්තද? කොච්චර පුවත්පත් වැහුණද? රූපවාහිනී නාලිකා සම්බන්ධයෙන් තොරතුරු එකතු කළා. මේ අරගත්ත දත්ත එකතු කරලා බලද්දී පහුගිය අවුරුදු 5 ජනමාධ්‍ය වේදීන් 500කට ජොබ් නැති වෙලා තියෙනවා. පත්‍ර 200කට ලං වෙන්න වෙහිලා තියෙනවා. හැබැයි මේ දත්ත කොහෙවත් පොදු අවකාශයේ නැති හින්දා හරියට විශ්ලේෂණය කරන්න නැති හින්දා දත්ත වලට ප්‍රවේශයක් නැති හින්දා කවුරුවත් දන්නේ නැහැ මේ කොච්චර ජනමාධ්‍ය ආයතන වැහුණාද කොච්චර ජනමාධ්‍ය ආයතන ජොබ් නැති වුණාද කියලා. මේ දත්ත වලට ප්‍රවේශය පහසු වුණා නම් මෙහෙ කියන්නේ අපිට පහසුවෙන් මේ වගේ දේවල් දැනගන්න පුළුවන් ජනමාධ්‍ය වේදිකෙන් සම්බන්ධයෙන් තීන්දුව తీරන එකක්දී. ජනමාධ්‍ය වේදික වැටුප සම්බන්ධයෙන් රැකියාවේ තත්ත්ව සම්බන්ධයෙන් තීන්දුව తీරන එකක්දී මේක ගොඩක් වැදගත් වෙනවා. දත්ත වලට ප්‍රවේශ වීමේ මාර්ගය හදලා තියෙනවා. හැබැයි තොරතුරු පන්ති පස්වෙනි වගන්තියෙන් සමහර දත්ත මුක්ත කරලා තියෙනවා. දෙන්න බෑ. දෙන්න බැරි දත්ත කියන්නේ දෙන්න බැරි කාරණා ටික ඒ ව්‍යතිරේක ටික ගොඩක් රාජ්‍ය ආයතන පාවිච්චි කරනවා දත්ත නොදී ඉන්න. අරනායක රාමසරකන්ද නායකයා ඒ නායකයාට පස්සේ විශාල පිරිසක් අතුරුදහන් වුණා, විශාල පිරිසක් මැරුණා. හැබැයි හරි සංඛ්‍යාවක් කිසිම මේ මාධ්‍යෙක ගියේ නැහැ. කොහෙවත් ප්‍රසිද්ධ කරලත් නැහැ, වෙබ්සයිට් එකකවත් ප්‍රසිද්ධ කරලා නැහැ. ඉතින් අපි මේ දත්ත ඇහුවාම කී දෙනෙක් මැරුණාද, කී දෙනෙක් තුවාල වුණාද, කවුද මැරුණාගේ නම් ටික ඇහුවා. මැරුණාගේ නම් ටික දෙන්න බෑ කිව්වා පුද්ගලික ඒ මැරුණාගේ පුද්ගලිකත්වයට අදාළයි කියලා. අන්තිමට කමිෂන් එකට නහන් යන්න වුණා තොරතුරු ටික ගන්න. එතකොට රාජ්‍ය නිලධාරීන්ගේ තොරතුරු ලබා දත්ත ලබා දීමේ තොරතුරු ලබා දීමේ ප්‍රැක්ටිස් එකක් නැහැ. පානත දුන්නා කියලා ඒ ප්‍රැක්ටිස් එක එකපාරට හැදෙන්නේ නැහැ. ටික කාලයක් යනවා ඒක හැදෙන්න. එතකොට ඒකම දැන් අර තියෙන ව්‍යතිරේක තව ටිකක් ලිහිල් කරන්න ඕන ඇත්තටම මේ සාමාන්‍ය මිනිස්සුන්ට දත්ත වලට ප්‍රවේශ පහසු වෙන්න. දැන් අපි RTA එකක් දාලා ඒක ගන්න එකයි හැබැයි අපිට වෙබ්සයිට් එකකින් ඒ තොරතුරු විනාඩියක් දෙකක් ඇතුළත ගන්න පුළුවන් නම් ඒක තමයි වඩාත් පහසු වෙන්නේ. එතකොට රාජ්‍ය ආයතන එතනට ගේන්න ඕන. එතකොට ඒකට අර කලින් කිව්වා වගේ පාර්ලිමේන්තුවට ලොකු වගකීමක් තියෙනවා, മന്ത്രിවරුන් ලොකු වගකීමක් තියෙනවා මේ දේවල් ක්‍රියාත්මක කරන්න. ඒකම පුරවැසියන්ට ලොකු වගකීමක් තියෙනවා, සිවිල් සංවිධානයට ලොකු වගකීමක් තියෙනවා මේකට ලොකු බලපෑමක් කරන්න.